आई भवन अदत् आदरणीय दुईपुते अभी हरिदे रूपवाहिनी नालिकावे हरिदे पासला सिंहल पंक्ति कथमाई एतटम मेधवस्वल अपट अपट विरावे लोके भोर अटवाल वलट विशाल अर्बुदयक बवट पत्ला वसंगत कारी तत्व अपे रटित एक तरम अब्दुलट दें पैतिरेमिन्यनवा एनिसापे दूदरुओ गिवाल वलट विला इन निसा अपितीरने कला विशेषेम सामान्य पेल विषय धारावट सामान्य पेल विभागेट मुहुन देन्नट सूदानम विला इन आदरणीय दुआ दूदरुवंट ओहुंगे सिंहल विषय पिलिबंदव वेदगत्वन साहित्य कारणा किहिपया मतु करला पेन्नन इतिंग आदरणीय दुवे पुते मंग अद सिंहल पंक्तियें साकच्छा करन्न बलापुरुत्तु वेन्ने साहित्य पिलिबंदव अभी दन्नो सामान्य पेल विभागेट अदाल दहाय श्रेणीय सह एकोलह श्रेणीय कियन श्रेणी देकटम अदालव काव्य निर्माण सह काव्य निर्माण करणीय सह साहित्य पिलिबंदव वेदगत् कारणा किहिपया දැනගන්නට අවශ්‍ය වෙලා තියෙනවා විභාගයට මුණ දෙන දරුවන් හැටියට. ඉතින් මම තීරණය කළා සාහිත්‍ය පිළිබඳව කවිය පිළිබඳව යම් දැනුමක් අපට අඩහෝරාවක් පමණයි මේ වැඩසටහනට වෙන් කරලා තියෙන්නේ. ඒ නිසා අපි මේ අඩහෝරාව තුල අපි බලාපොරොත්තු වෙනවා ඔබට අදාළව ඔබට අදාළ ඒ කාරණා පිළිබඳව යම් දැනුමක් ලබා දෙන්න. ඉතින් ආදරණීය දුවේ පුතේ අපි ඉස්සෙල්ලාම දැනගන්නට ඕන සාහිත්‍ය කියන්නේ මොකක්ද කියලා. මේ සාහිත්‍ය කියන වචනය අපි දන්නවා භාෂාවේ ව්‍යාකරණානුකූලව ගත්තොතින් මේක තද්දිත පදයක්. සහිතය කියන පද දෙක එකතු වෙලා තමයි පුතේ මේ සාහිත්‍ය කියන පදය හැදිලා තියෙන්නේ. එතකොට සුදුසු බව තමයි මේකේ දල අදහස හැටියට අපට ගන්න වෙන්නේ. ඉතින් අපි සාහිත්‍ය කියන वचनय तुल गब्बिलातियन अर्थ गणनावा विविध विचारकयो साहित्य निर्माण करवो अर्थ दाक्वलातियनवा अपट मे अवस्थावेदि वेदगत्म वेन्ने दहय एकोलह श्रेणी वलट अदाल पेलपोते सदहन करलातियन निर्वचनय साहित्य कियन्ने मुखाद्द कियन कारणावट ए पेलपोते सदहन करलातियनवा සහෘදයා තුල චමත්කාරයක් ජනනය වන පරිදි කරන ලද ලිඛිත නිර්මාණ සහෘදයා තුල චමත්කාරයක් ජනනය වන පරිදි ඇති කරලා තිබෙන නැත්නම් සිදු කරලා තිබෙන නිර්මාණ ලිඛිත නිර්මාණ සාහිත්‍ය කියලා. එතකොට මේ කවුද සහෘදයා කියලා කියන්නේ? අපි දන්නවා සහෘද කියන වචනේ සහ හෘද කියන වචන දෙකේ එකතුවෙන් තමයි හැදිලා තියෙන්නේ. සමාන හදවත් ඇත්තා. එතකොට අපි දන්නවා නිර්මාණකරුවා නිර්මාණයක් බිහි කරන්නේ ඔහු විඳපු අත්දැකීමක් ඔහු තවත් කෙනෙකුට විඳින්න අවස්ථාව සලසලා දෙනවා නිර්මාණයකින්. ඒ නිසා කවියාට සමාන හදවතක් ඒ කවිය රස විඳින කෙනාට තිබෙනවා කියන අදහස ඇතිව තමයි සහෘද කියන වචනය කාව්‍ය නිර්මාණ සාහිත්‍ය නිර්මාණ රස විඳින කෙනාට මේ වචනේ හඳුන්වා දෙන්නේ. ඒ නිසා මේ සහෘදයාගේ සිත තුළ චමත්කාරයක් ඇති වෙනවා නම් යම් ලිඛිත නිර්මාණයක් තුළින් අන්න ඒකට සාහිත්‍ය කියලා කියනවා. ඒ වගේම තමයි දුවේ පුතේ අපි දන්නවා මහාචාර්ය විමල් දිසානායක මහත්තයා මහාචාර්ය විමල් දිසානායකයන් රාජ්‍ය සම්මාන ලැබපු විචාර පොතක් ලියලා තියෙනවා. ඒ තමයි ගිරිකුලහා සඳමඩල කියන පොත. මේ ගිරිකුලහා සඳමඩල පොතේ පැහැදිලිව සඳහන් කරනවා සාහිත්‍ය කියන්නේ මොකක්ද කියලා. එතනදී තුමා පැහැදිලි කරනවා සාහිත්‍ය වනාහි භාෂාත්මක වික්‍රමයක්. වචන වලින් කරන හාස්කමක්. එතුමා පැහැදිලි කරනවා සාහිත්‍ය කියලා කියන්නේ භාෂාවෙන් කරන වික්‍රමයක්. හාස්කමක්. එතකොට සාහිත්‍යයේ ප්‍රධානම මාධ්‍ය වෙන්නේ
दुए पुते भाषाव हैबै साहित्ये प्रधानम माध्य भाषाव उनाट भाषावें करन हेम देयक्म साहित्य वेन्ने नै कियन एक मतक तियागन्नट ओन अपि उदाहरणयक् गत्तोत् अपे देशीय वैद्यवरया लियनवा एयागे भाषावें बेहेत वट्टोरुवा एतकोट मे बेहेत वट्टोरुव लियन्ने अकुरें भाषावें हैबै ए बेहेत वट्टोरुव अपि साहित्य कियला गन्ने नै पौलो हसे पियांबति किव्वाम एक साहित्यक नेवी भाषावें कराट साहित्यक नेवी एहेनम विमल दिशा नायकयन पहेदिलि करनवा भाषावें करन हेम देयक्म साहित्य नेवी हैबै साहित्य कियन्ने भाषात्मक विक्रमयक वचन वलिन करन हाकमक कियला एहेनम अपट पहेदिलि भाषाहित्य कियन्ने मोकद्द सहृदया तुल चमत्कारयक अति करन लिखित निर्माण साहित्य वेनवा साहित्ये प्रधानम माध्य बवट पत्वेन्ने भाषाव कियन एक अपट पहेदिलि वेनवा हैबै भाषावें करन हेम निर्माण हेम देयक्म भाषावें करन हेम देयक्म साहित्यक वेन्ने नै कियन एकत् अपे दू दरुवो तेरुम गन्नट ओन ए वगेम तमयि अपि ईलंगट साकच्छा करनवा साहित्य निर्माणयकदि साहित्य निर्माणयकदि निर्माण करुवेकुतुल तिबियुतु मूलिक गुणांग मोनवाद नैद निर्माण करुवेकुतुल तियन मूलिक गुणांग मोनवाद एतकोट अपि दन्नो निर्माण करुवेकुतुल तियन्नट मेक कवियेक वेन्न पुलुवन् नवकथा करुवेक वेन्न पुलुवन् केटिकथा करुवेक वेन्न पुलुवन् साहित्य करन ओनम निर्माण करुवेकुतुल तिबियुतु मोनवाद मे मूलिक गुणांग अपि दन्नो पलेविनि कारणाव अपट साकच्छा करन्न पुलुवन् प्रतिभाव प्रतिभाव मेन मे प्रतिभाव कियन वचनय इताम निवरदिव अपि तेरुम गन्नट ओन मे प्रतिभाव कियन एक तुल अपि केटियेन कथा करोत् एतन तियेन्ने अपूर्वत्वय अलुत् बव मेक तरमक विग्रह करोत् यम निर्माणयक एहेम नैत्तम यम वस्तुवक अलुतिन यमक निर्माणय किरीमट तियेन हेकियाव मोकद्द प्रतिभाव कियन्ने अलुतिन यमक निर्माणे किरीमट तियन हेकियाव अपि दन्नवा एक संस्कृत भाषावे पहेदिलि करनवा अपूर्व वस्तु निर्माणक्षमा प्रतिभा अपूर्व वस्तु निर्माणक्षमा प्रतिभा एक सिंगल अर्थकथनय कलोत् अलुतिन यमक निर्माणे किरीमट एति हेकियाव मे अलुतिन यमक कियला कियन्ने मे लोके नैतिम देयक निर्माणय करन एक नेवेयि पवतिन देयक उनत् अलुत् विधियकट केनेकुट दकिन्न पुलुवन् नम् अन्न एक तमयि साहित्य कविय कियला कियन्ने साहित्य वेन्न पुलुवन् साहित्यांगयक वन कविय वेन्न पुलुवन् नवकथाव केटि कथाव वेन्न पुलुवन् नैद देन् अपि उदाहरणयक् गत्तोति अमेरिकावे हिटपु मे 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 जोर्ज डब्ल्यू बुश महत्तया जनाधिपतितुमा इराकेट गहनवा सदाम हुसैन සත්ත්වවාදී කියලා ප්‍රහාරය එල්ල කරනවා. එයා කියන්නේ මේ සදාම් හුසේන් අහිංසක මිනිස්සු මරනවා ඒ නිසා අපි එයාට ප්‍රහාරය එල්ල කරනවා මේ මානව හිමිකම් රැක ගන්න කියලා. හැබැයි අපේ සිංහල කවියෙක් වචන දෙකක් තුනක් පාවිච්චි කරලා මේකේ තියෙන ඇත්ත තත්ත්වය පැහැදිලි කරනවා. අන්න එක තමයි ප්‍රතිභාව කියන්නේ. මොකද්ද එයා කියන්නේ මාතෘකාව දානවා බුෂ් නොකී කවි මාතෘකාව බුෂ් නොකී කවි. දැන් කියන කවි තමයි අර හැබැයි බුෂ් නොකී කවි ලේ වගේද තෙල්. එයා ලියන කවිය තමයි ලේ වගේද තෙල්. එතකොට බලන්න මනුෂ්‍යත්වය ගැන කතා කරමින් මනුෂ්‍යත්වයට වඩා ඔහු අවධානය යොමු කරන්නේ තෙල් වලට කියන කාරණාව කවියයි තාම අපූර්වවට පැහැදිලි කරනවා. එහෙනම් අපි පැහැදිලි කරන්නේ ප්‍රතිභාව කියලා කියන්නේ අලුත් විදියට යම් දෙයක් කරන්න නිර්මාණය කරන්න පුළුවන් නම් ඒකට අපි කියනවා ප්‍රතිභාව මේක නිර්මාණ කරුවෙකුට වාසනා ගුණයක් හැටියට තමයි ලැබෙනවා කියලා කියන්නේ නමුත් මේක අපට පත පොත පරිශීලනය කරන අධ්‍යක්ීම් වලින් පරිපූර්ණ කරගන්න පුළුවන් ගුණයක් එතකොට මේ සාහිත්‍ය නිර්මාණ කරුවෙකුට එහෙම නැත්නම් කවියෙකුට නිර්මාණ කරුවෙකුට තිබිය යුතු ගුණාංග වලින් එකක් තමයි ප්‍රතිභාව අපි දැන් ප්‍රතිභාව සාකච්ඡා කළා ඊළඟට අපි කතා කරනවා මොකක්ද ඊළඟට තියෙන්න ඕන නිර්මාණ කරුවෙකුට තියෙන්න ඕනේ
සතතාභ්‍යාසය මොකද්ද මේ සතතාභ්‍යාසය කියලා කියන්නේ සතත කියන්නේ නැවත නැවත කියන අදහස පුන පුනා කියන අදහස තමයි සතත කියලා කියන්නේ අභ්‍යාස කියන්නේ පුහුණු වීම එහෙනම් නැවත නැවත පුහුණු වෙනවා නම් නැවත නැවත අභ්‍යාස කරනවා නම් අන්න ඒක නිර්මාණ කරුවෙකුට තමන්ගේ නිර්මාණ සාර්ථකව ඉදිරිපත් කරන්නට හොඳ අඩිතාලමක් එනිසා කවියෙක් නම් ඔහු නිර්මාණ දිගින් දිගටම යෙදෙන්න ඕන දිගින් දිගටම කවි ලියන්න ඕන දිගින් දිගටම අධ්‍යක්ීම් ඔස්සේ නවකතා කරුවෙක් නම් නවකතා ලියන්නට ඕන මාටින් වික්‍රමසිංහ මහත්තයා ලියපු පළවෙනි නවකතාව මහසාර්ථකත්වයක් නැහැ හැබැයි එතුමා පස්සේ අධ්‍යක්ීම් අරගෙන නවකතා ගණනාවක් ලියලා අධ්‍යක්ීම් අරගෙන ගම්පෙරළිය ලිව්වා අතිශය සාර්ථක එනිසා සතත අභ්‍යාසය නැවත නැවත අභ්‍යාස කිරීම කියන ගුණය මූලිකාංගය නිර්මාණ කරුවෙකුට තිබිය යුතු ප්‍රධාන ගුණාංගයක් ඊළඟ එක තමයි ව්‍යුත්පත්තිය කියන ගුණය ව්‍යුත්පත්තිය මේ ව්‍යුත්පත්තිය කියලා කියන්නේ බහුශ්‍රත බව කියලා කියනවා අපි ඉස්සර කාලේ නම් කියන්නේ බහුශ්‍රත බව බොහෝ ඇසූ පිරූතෙන් නැති බව අද අහන්න විතරක් නෙවෙයි නේද දකින්න පුළුවන් කියවන්න පුළුවන් නේද ඒ නිසා මේකට කියනවා වැඩියෙන් අධ්‍යක්ීම් ලබන්න පුළුවන් නම් අධ්‍යක්ීම් වැඩි කරගන්න පුළුවන් නම් පොතපත කියවලා Tamange ජීවිත අධ්‍යක්ීම් වලින් සමාජයේ ලබන මෙන්න මේ විවිධ ශාස්ත්‍රයන්ගේ නිර්මාණ ශාස්ත්‍රයන් පිළිබඳව අනිකුත් විෂයාන්තර දැනුම මෙන්න මේ බහුශ්‍රත බවට එහෙම නැත්නම් විවිධ විෂයාන්තර දැනුම එහෙම නැත්නම් තමන් ලැබපු අධ්‍යක්ීම් වලින් ලබා ගත්තපු ඒ දැනුම මෙන්න මේකට අපි කියනවා ව්‍යුත්පත්තිය කියලා. එතකොට නිර්මාණ කරුවෙකුට තිබිය යුතු ගුණාංග තුනක් තියෙනවා. සාර්ථක නිර්මාණයක් බිහි කරන්න නම් පළවෙනි එක තමයි ප්‍රතිභාව. දෙවෙනි එක අපි කතා කරා ව්‍යුත්පත්තිය. තුන්වෙනි කාරණාව සතතාභ්‍යාසය. ව්‍යුත්පත්තිය කියලා කියන කාරණාව කෙටියෙන්ම කිව්වොත් බහුශ්‍රත බව. ඒ කියන්නේ නිර්මාණ ශාස්ත්‍රය හා අනිකුත් ශාස්ත්‍ර පමණක් නෙවෙයි විෂයාන්තර දැනුමක් නිර්මාණ කරුවෙකුට තියෙන්නට ඕන. එතකොට තමයි ඔහු නිර්මාණ කරන්නේ. එතකොට මාටින් වික්‍රමසිංහ මහත්තයාගේ එක්තරා අපි දන්නවා මේ ඒවී සුරවීර මහත්තයා ලියනවා මේ නිර්මාණ පසුබිම කියලා පොතක්. ඒ පොත ලියන්නේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ එක්තරා සාහිත්‍ය වැඩමුළුවකට පවත්තපු දේශන එකතු කරලා තමයි මේ පොත ලියන්නේ. ඒක ඒවි සුරවීර මහාචාර්ය ඒවි සුරවීරයන් තමයි මේක සම්පාදනය කරන්නේ. ඒ වෙලාවේදී මාටින් වික්‍රමසිංහ මහත්තයා එයාගේ කතාවේදී පැහැදිලි කරනවා අධ්‍යක්ීම් කියන්නේ කුණු ගොඩක්. අනුන්ගේ කුණු තමයි මේ අධ්‍යක්ීම් කියලා කියන්නේ. එතකොට කුණු තමන්ගේ ඒ අනුන් පිළිබඳව තමන් එකතු කරගන්න දැනුම නැමති මේ අධ්‍යක්ීම් නැමති කුණු ගොඩ විශාල වෙන තරමට ඔහුට නිර්මාණ ඉදිරිපත් කරන්න වැඩි වැඩියෙන් නිර්මාණ කරන්න පුළුවන් කියන කාරණාව මාටින් වික්‍රමසිංහ මහත්තයයි දේශනාවේදී සඳහන් කරපු බව ඒවි සුරවීරයන් නිර්මාණ පසුබිම කියන පොතේ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි මහගමසේකරෙනුත් ඔය දේශනාවට සහභාගී වෙලා එතුමාගේ දේශනාවකුත් ඔය පොතේ තියෙනවා. එතුමා කියනවා කුණු ගොඩක තියෙන්න පුළුවන් රත්තරන් රිදී වගේම යකඩ කෑලි කොටු කැලී තියෙන්න පුළුවන් මෙන්න මේ සියලුම දේ නිර්මාණයන් වලට දායක කරගන්නට පුළුවන් ඒක තමයි ප්‍රතිභාව කියන නිර්මාණකරුවගේ ගුණාංගයේ ප්‍රතිඵලයක් කියලා. ඒ නිසා අපිට පැහැදිලි වෙනවා නිර්මාණකරුණී සාහිත්‍ය කියන්නේ මොකද්ද? සාහිත්‍ය ප්‍රධාන මාධ්‍ය මොකද්ද? නිර්මාණකරුවෙකුට එහෙම නැත්නම් සාහිත්‍ය කරුවෙකුට තිබිය යුතු මූලික ගුණාංග තුන මොකක්ද කියන කාරණාව අප පැහැදිලි කරා. ඒ වගේම තමයි ආදරණීය දුවේ පුතේ අපි ඊළඟට කතා කරන්නට ඕනේ සාහිත්‍ය නිර්මාණ ਵਿਚාරය කියන කාරණාවත් ඔයාලට පැහැදිලි කරන්නට ඕන. ඒකත් අපි 10 වසර 11 වසර මේ පෙළ පොතේ සඳහන් කරලා තියෙනවා. මොකද්ද මේ සාහිත්‍ය ਵਿਚාරය කියලා කියන්නේ? ඊටම කෙටියෙන් මේක පැහැදිලි කරොත් සාහිත්‍ය රසවින්දින්නන් කරන ප්‍රකාශය අපි කියනවා සාහිත්‍ය ਵਿਚාරය කියලා. සාහිත්‍ය රසවින්දින්නන් කරන ප්‍රකාශය මේක තමයි සාහිත්‍ය ਵਿਚාරය කියලා කියන්නේ. එතකොට ਵਿਚාරයේදී අවධානයට යොමු විය යුතු කරුණු මොනවද? මොනවද ਵਿਚාරයේදී අවධානයට යොමු විය යුතු අංග? අපි දන්නවා
සාහිත්‍ය කරුවගේ පරමාර්ථයක් ඕනම නිර්මාණ කරුවෙකුට පරමාර්ථයක් තියෙනවා අරමුණක් තියෙනවා තේමාවක් තියෙනවා ඒකට ප්‍රස්තුතය කියලා කියනවා ඕනම නිර්මාණයක ඒ තේමාව තමයි ප්‍රධාන වෙන්නේ අපි දන්නවා මාටින් වික්‍රමසිංහ මහත්තයාගේ ගම්පෙරළිය නවකතාවේ තේමාව වෙන්නේ රදළ වැඩවසම් සමාජයේ පිරිහීම මහගෙදර කියන ඒ රදළ රදළ සමාජීය නියෝජනය කරපු සංකේතය තමයි මහගෙදර ඒක ගරාගෙන වැටේ ගරා වැටෙන එකින් රදළ වැඩවසම් සමාජයේ පිරිහීම මාටින් වික්‍රමසිංහයන් පැහැදිලි කරනවා ඕනම නිර්මාණයකට තියෙනවා පරමාර්ථයක් හැබැයි ඒ පරමාර්ථය අධ්‍යක්ීම කවියා හෝ නවකතා කරුවා කෙටි කතා කරුවා වෙන්න පුළුවන් තමන් අත්විඳපු අධ්‍යක්ීම නිර්මාණයක් බවට පත් කරන්නට අවශ්‍ය වෙන්නේ ඒකට කියනවා පරිකල්පන ශක්තිය කියලා එතකොට තමන් ඉඳපු අධ්‍යක්ීමක් නිර්මාණයක් බවට පත් කිරීමට තියෙන හැකියාවට අපි කියනවා පරිකල්පන ශක්තිය මෙන්න මේ පරිකල්පන ශක්තියෙන් තමයි නිර්මාණ කරුවගේ පරමාර්ථය ගොඩනැගෙන්නේ එතකොට මේ පරමාර්ථ විවිධ වෙන්න පුළුවන් අපි දන්නවා සමහර වෙලාවට පරිසරය ආශ්‍රිත පරමාර්ථයක් වෙන්න පුළුවන් මෙන්න මේ නිර්මාණ කරුවාගේ සාහිත්‍ය නිර්මාණ කරුවාගේ පරමාර්ථය කියන එක අපි ਵਿਚාරේදී හොයන්නට ඕන අපි ඒක නිවැරදිව ග්‍රහණය කරගන්නට ඕන එතකොට තමයි ਵਿਚාරයක වැදගත්ම කාරණාව අපට අතට අහු වෙන්නේ අපි උදාහරණයක් ගත්තොත් අපි දන්නවා මේ රයිපියල් ටෙන්නකෝන් කියන කවිය මේ රයිපියල් ටෙන්නකෝන් කවිය හෙළහවුලි කවියෙක් ඔහු ගොඩක් වෙලාවට නිර්මාණ ඉදිරිපත් කරනකොට ඔහු ගැමි අධ්‍යක්ෂින් තමයි පදනම් කරගන්නේ අපි දන්නවා ගැමි මිනිස්සු තුළ දෙවියන් පිළිබඳ විශ්වාස තියෙනවා ඒ විතරක් නෙවෙයි තමන්ට මොනවා හරි දෙයක් සිද්ධ වුණොත් දෙවියන් ළඟට ගිහිල්ලා ඒ තමන්ට වැරද්ද කරපු කෙනාට ශාප කරන එක ඔහු විනාශ කරලා දාන එක කියලා දෙවියන් ඉස්සරහා ඉල්ලීම් කරන එක ගැමියන්ගේ සිරිතක් එතකොට මේ ගැමියන් කරන මේ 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 ගැමියන්ගේ තියෙන මේ සමහර මේ දුර්ගුණයක් ගැමියන්ගේ තියෙන මෙන්න මේ සමහර මෝඩකම් නිර්මාණ කරුව හරි අපූර්වවට පැහැදිලි කරනවා කුකුළු හැවිල්ල කියන නිර්මාණයේදී අපි දන්නවා මේ මේ කුකුළු හැවිල්ල නිර්මාණයේදී එක්තරා ගැමි කාන්තාවක් තමන්ගේ කුකුලව විනාශ කරපු කුකුලව හොරකම් කරපු කෙනාව විනාශ කරලා දෙන්න කියලා ඒ ගමේ තියෙන නාගහස් ළඟ වැඩ ඉන්නවයි කියලා විශ්වාස කරන කතරගම දෙවියන්ට එක්තරා මේ යාදිනියක් කරනවා එකට කියනවා පලිගැහිමක් කරනවා අන්නේ තේමාව ඒ පරමාර්ථය පෙන්වීම සඳහා කවිය හරි අපූර්වට තමන්ගේ භාෂාව හසුරුවලා තියෙනවා අපි උදාහරණයක් ගත්තොත් මේකේ කවියෙන් කොටසක් අපි ගත්තොත් ඒකේ පැහැදිලි කරනවා දුද නොද බින්ද ලබ්ද තෙද කඳ කඳ දෙවුරද සාමිනි දුද නොද බින්ද දුර්ජනයාගේ තේජස බින්දපු දුද නොද බින්ද ලබ්ද තෙද කඳ ශාල තේජසක් ලබා ගත්තපු ලද තෙද කඳ කඳ දෙවුරද ස්කන්ධ දෙවියනි සාමිනි නේද මගේ කුකුලා නැසූ එක දදයෝපගේ පාළු යකා තව එක බුද දිනක් තකා ඉන්නට ඉඩ නොදීමක බලන්න මගේ කුකුලා නැසූ එක දදයෝපගේ පාළු යට අපි දන්නවා මේ ස්කන්ධ දෙවියන් කතරගම දෙවියන් කොඩියේ ඉන්න පක්ෂිය තමයි කුකුලා එතකොට එයා කියනවා මට වෙච්චක මට විතරක් කරපු විනාශයක් නෙමෙයි දෙවියනි මේක ඔබ වහන්සේගේ කොඩියක් පාළු කරපු කෙනා. වහන්සේගේ කොඩියේ ඉන්නෙත් මේ කුකුලා. ඒක එයාව විනාශ කරපු කෙනා. ඒ නිසා තව එක බුද දිනක් තව එක ග්‍රහස්පතින්ද බදාද දිනයක් කෙම්මුර දවස් මේ කියන්නේ මේවට. එතකොට එක දවසක් යන්න නොදී විනාශ කරලා මකා දාන්න විනාශ කරලා දාන්න. විනාශ කරන විදියත් ඒ දෙවියට ඉදිරිපත් කරනවා. එයා කියනවා බලා එල්ල හරියටම එල්ලේ බලන්න. හෙළුව හෙල්ල හෙලන්න විසි කරන්න හෙල්ල මුලම බෙල්ල හරියට බෙල්ල මුලට මරුතැනි එතකොට මැරෙනවා
එතකොට අපි ඊට පස්සේ ඒ කාන්තාව කියනවා එහෙම කරෝතින් දෙවියනි මම පූජාවක් දෙනවා මේ මේ ශාල පූජාවක් ඒක නේද එතකොට රුවට රිදී රුවක් පුදමි විජු 8000 මේ මේ රත්තරන් විජු 8000ක් පුදනවා නේද දුනුහි දෙකක් පුදනවා මේ විදියට කුපුළු කොටුවකට යන වේදම අර කුපුලා විනාශ කිරීමේ කුකුලා හොරකම් කරපු කෙනා විනාශ කරන්න කියලා දෙවියන්ට කරන පූජාව කුකුළු කොටුවකට වඩා වේදමක් යන්නේ. ඒ නිසා මේ මේ තේමාව වෙලා තිබුණ ගැමියන්ගේ මෝඩකම්, ගැමියන් දෙවියන් පිළිබඳව තියෙන විශ්වාසයන් සහ ඒ අදෘශ්‍යමාන දේවල් පිළිබඳව ගැමි සමාජයේ තියෙන සමහර කාරණා පිළිබඳව තමයි පරමාර්ථය වෙලා තිබුණේ කුකුළු හැදිල්ල කියන පද්‍ය පන්තිය. ඒ නිසා අපි කාව්‍යයක් විචාරය කරනකොට අනිවාර්යයෙන්ම අපි පරමාර්ථය කියන කාරණාව අවබෝධ කරගන්න ඕනේ. ඒ වගේම තමයි කවියා මේ නිර්මාණ සඳහා භාවිත කරන කාව්‍ය උපක්‍රම. කාව්‍ය උපක්‍රම. සාහිත්‍යකරුවා, නවකතාකරුවා, කෙටි කතාකරුවා කාව්‍ය උපක්‍රම පාවිච්චි කරනවා. අපි දන්නවා සංකල්ප රූප පාවිච්චි කරනවා. නේද? රූපකාලංකාර සහ උපමාලංකාර මේ දෙක. ඒ වගේම සංකේත භාවිත කරනවා ඒ වගේම කවියෙක් නම් උත්ප්‍රේක්ෂා අලංකාරය පාවිච්චි කරනවා නේද නවකතා කරුවෙකුටත් පුළුවන් එහෙම ඒ උත්ප්‍රේක්ෂා අලංකාර පාවිච්චි කරන ස්වභාවෝක්ති අලංකාරය ව්‍යංග්‍යාර්ථ නිර්මාණශීලී භාෂාව ඒ වගේම තමයි අපි දන්නව නවකතා කරුවෙක් නම් අවස්ථා නිරූපණේ චරිත නිරූපණ මේ වගේ දේවල් කාව්‍ය සහ ඒ සාහිත්‍ය සඳහා නිර්මාණකරුවෝ පාවිච්චි කරන උපක්‍රම. හැබැයි මේ අපි විචාරයේදී බලනවා තේමාවට එහෙම නැත්නම් පරමාර්ථයට පරමාර්ථය උද්දීපනය කරන්න සරුනිසරු බව. මොන වගේද මේ කවිය පාවිච්චි කරලා තියෙන නිර්මාණකරුවා පාවිච්චි කරලා තියෙන උපක්‍රම කාව්‍ය උපක්‍රම එහෙම නැත්නම් නවකතා කෙටි කතා ඒ ලක්ෂණ කොතෙක් දුරට සාර්ථකත්වයකටපත් වෙලා තියෙනවද කියන කාරණාව. පරමාර්ථය උද්දීපනය කරන්න මේවා සාර්ථක වෙලා තියෙනවද? ඒ වගේම තමයි අපි දන්නවා කවියෙක් නම් නිර්මාණාත්මක භාෂාව පාවිච්චි කරනකොට අපි දන්නේ අපි කවට කියන්න බෑ මේ භාෂාව පාවිච්චි කරන්න ඕනේ මේ කවියට මේ භාෂාව පාවිච්චි කරන්න මේ කවියට එහෙම භාෂාව විග්‍රහක මෙහෙම වෙන් කරන්න බෑ නිර්මාණකරුවෙකුට මේ භාෂාව. කවියා නිරායාසයෙන්ම කවියාට ප්‍රතිභා සම්පන්න කවියෙක් නම් නිරායාසයෙන්ම ඔහුට තමන්ගේ තේමාවට ගැලපෙන ආකාරයේ භාෂාවක් ඔහු ගොඩනගා ගන්නට ඕන. අපි උදාහරණයක් ගත්තොත් ජනකවි ආශ්‍රිත භාෂාවක් ගොඩනගනවා නම් අපි හිතමු ජනකවි ආශ්‍රිත තේමාවක් ගොඩනගනවා නම් ජන ගැමි ගැමි අධ්‍යක්ීමක් පාදක කරගත්ත තේමාවක් ගොඩනගනවා නම් ගොඩක් වෙලාවට නිර්මාණකරුවෝ ජනකවි භාෂාව පාවිච්චි කරනවා. අපි දන්නවා අර මහගම සේකරයන්ගේ නිර්මාණයක් තියෙනවා මේ දුකට කියන කවි සීපද කියලා. ඒකද කියනවා ඒක එක තැනක එක කවියක් තියෙනවා මේ අනේ ගිරවුනේ මාබසාසාපන් නගා සිටින තැන කොතනද කියාපන් නේද අනේ ගිරවුනේ මාබසාසාපන් නගා සිටින තැන කොතනද කියාපන් දැන් නෑනයි මස්සිනේ අතර තියෙන පෙම්ස බෙඳියාවක් පිළිබඳව කතා කරන්නේ නෑනා වියෝ වෙලා මස්සිනා දුකෙන් කලගෙවනවා එතකොට ඒ ගැමි අධ්‍යක්ීම පාවිච්චි කරනකොට ගමි අධ්‍යක්ීම තේමාව කරගන්නකොට මහගමසේකරන් හරි අබූරුවට ජනකාව්‍ය භාෂාවෙන් ප්‍රතිභාවක් ලැබලා තියෙනවා. ඒක තමයි නිර්මාණාත්මක භාෂාව කියලා කියන්නේ. පිළේ පැදුර හේනට අරගෙන යනවා, එලා පැදුර මැස්සේහි සැතපෙනව රටා වියපු අද්දක මට දෙහි වෙනවා, හිතේ දුකට එතකොට කවි කිය වෙනවා. ඒකට පිළේ පැලේ මේ ගමි භාෂාව, ජනකාව්‍ය භාෂාව. ඒ නිසා අපට කියන්නට බෑ මේ භාෂාව පාවිච්චි කරන්න මේ භාෂාව පාවිච්චි අපි විචාරයේදී බලන්න ඕනේ තේමාවට කොච්චර දුරට මේ භාෂාව නිර්මාණකරුවා පාවිච්චි කරලා තියෙන භාෂාව ගැලපෙනවද නේද අපි දන්නවා අර මේ මේ දයාසේන ගුණසිංහයන්ගේ පුනරාගමනය කියලා පද්‍ය පන්තියක් තියෙනවා මේකෙදි ගොඩක් වෙලාවට ඔහු පාවිච්චි කරන්නේ මේ මේ ධනපති සමාජය සහ නිර්ධන පන්තිය ධනපති පන්තිය හා නිර්ධන පන්තියේ පාලක පැලැන්තිය මිනිස්සු කොච්චර රවටනවද කියලා කියන්නේ නේද මිනිස්සු ගොඩාක් විශ්වාස තියාගෙන නේද පාලකයෝ පත් කරනවා හැබැයි පාලකයෝ යනකන් එතෙන්ට මිනිස්සුන්ට පොරොන්දු දෙනවා හැබැයි එතෙන්ට ගියාම මිනිස්සුන්ගේ වෙච්ච පොරොන්දුව ගැන හිතන්නේ නැතුව තමන්ගේ අරමුණු ඉෂ්ට කරගන්න උත්සාහ කරනවා
එයා කියන එක තැනක පිලේ පැලේ ඉපදුණු මට රජවාසල හුරු කොයින්ද රජුන් ඇමතියන් නලවන මිහිරි මුසාවස් කොයින්ද කවියා කියනවා තමන්ට ඉහළ පන්තිය ගැලපෙන්නේ නැත්තේ එයාලා සතුව තියෙන මේ මිහිරි මුසා මුසාවස් හරි ලස්සනට මිහිරි මුසාවස් කොයින්ද රජුන් ඇමතියන් නලවන මිහිරි මුසාවස් කොයින්ද මහජනතාව හැමදෑම නැලවෙන්නේ රජුන් ඇමතියන් කියන ලස්සනට කියන බොරු නිසා අපි හැමදෑම රැවටෙන්නේ ඒකයි ඒ නිසා සාහිත්‍ය කියලා කියන්නේ ඊටාම රසවත් රසයක් සහ අර්ථයක් ගැප් වෙච්ච නිර්මාණ විශේෂයක් වෙන්නට උන සාහිත්‍යයක් සාහිත්‍යාංගයක් නම් එතකොට අපි භාෂාව නිර්මාණාත්මක භාෂාව කියනකොට අපිට විචාරයේදී පාවිච්චි කරන්න වෙන්නේ තේමාවට ගැළපෙනවද ඒ භාෂාව කියන කාරණාව. ඒ වගේම තමයි අවසානයේදී විචාරය අපි විචාරයේදී අපි පාවිච්චි කරන්න ඕනේ අපි අවසානයේදී බලන්න ඕනේ තේමාව කොච්චර දුරට සාර්ථක වෙලාද නැද්ද කියලා. නේද? කවියාගේ පරමාර්ථය ඉටු වෙලාද නැද්ද? කොච්චර දුරට සාර්ථක වෙලාද නැද්ද? මෙන්න මේක තමයි විචාරයේදී අපි මූලික වශයෙන්ම सिद्ध කරන්නේ. ඒ වගේම තමයි දුවේ පුතේ සාහිත්‍යාංග තුනක් අපට හම්බ වෙනවා. දැන් අපි දන්නෝ සමහර වෙලාවට ඔය දරුවෝ චුට්ටක් වරද්ද ගන්නවා කලාව, සාහිත්‍ය කලාව, කවි කලාව, මේ සිනමා කලාව, ඔය ගොඩක් තියෙනවනේ කලාව. මේක වරදවා වටහා ගන්නට එපා. කලාව කිව්වහම ඒක ලොකු පුතුල කාරණාවක්, පැතිරිච්ච දෙයක්. එතකොට මේ කලාව තමයි කොටස් ගණනාවකට බෙදෙන්නේ කලාව ප්‍රධාන එක හැටියට අපි ගත්තොතින් ඒ කලාවේට අයිති අංග හැටියට උදාහරණ හැටියට අපිට පෙන්වන්න පුළුවන් සාහිත්‍ය කලාව, සිනමා කලාව, නාට්‍ය කලාව, අභිරූපණ කලාව, ඡායාරූප කලාව, මේ චිත්‍ර කලාව මේ කලාංග. එතකොට සාහිත්‍යයේ වැටෙන්නේ කලාවේ උපකුලකයක් හැටියට. ඒකට අපි කියනවා සාහිත්‍ය කලාව. එතකොට සාහිත්‍ය කලාවට මොනවද අයිති වෙන්නේ? භාෂාව තමයි යගේ තේමාව. ඒ නිසා අපි දන්නවා සාහිත්‍ය කලාවේ ප්‍රධාන අංග ප්‍රධාන සාහිත්‍යාංග තුනක් තියෙනවා. සාහිත්‍යයට අදාළව ගද්‍ය සාහිත්‍ය, පද්‍ය සාහිත්‍ය සහ චම්පු සාහිත්‍ය. චම්පු කියලා කියන්නේ පුතේ ගද්‍ය සහ පද්‍ය මිශ්‍ර වෙච්ච ස්වභාවයක් තියෙන නිර්මාණ. එහෙනම් පුතේ අපි අද කතා කළේ 11 සාමාන්‍ය පෙළ විභාගයට නිර්දේශ වෙන ඒ වගේම 11 10 11 ශ්‍රේණිවලට අදාළ සාහිත්‍ය විචාරයේ සහ සාහිත්‍ය සහ කවිය කියන කාරණා ටික ඉතාම කෙටියෙන් සාකච්ඡා කළේ. එහෙමනම් අපි හරිදී රූපවාහිනියේ හරිදී සිංහල පන්තියෙන් අපි අදට සමු ගන්නවා නැවත ඔබ හමු වීමේ බලාපොරොත්තු වෙයි. ඔබට අවශ්‍ය ඕනම දෙයක් අපට ලියන්න හරිදී ටීවී ප්‍රධාන කාර්යාලය අබේසේකර ලීමඩු මාලිගය උඩුමාල ලබදුව ගාල්ල අපට කතා කරන්න 0742321 3966. එහෙමනම් අපි අදට සමුගන්නවා. ආයිබෝවා.